විශේෂයෙන් වියරි කලාපයේ ප්‍රදේශවල හේන් ගොවීන්ට හා එදිනෙදා ජීවනෝපාය සලසගන්න ගොවි ජනතාවට විශාල දුෂ්කරතාවලට පත් වෙලා තිබෙනවා. රජයේ සතු සුදුස්සක් කළ හැකි ප්‍රාදේශීය ලේකම් හා දිස්ත්‍රික්ක ලේකම් යටතේ තිබුණ ඉඩම් පසුගිය කාලය තුළ චක්‍රලේඛනයකින් වනජීවී හා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට පවරලා. එතකොට රජයේ සතු දිස්ත්‍රික්ක ලේකම්වරයා භාරයේ පැවතුන ඉඩම් වන සංරක්ෂණ හා වනජීවී දෙපාර්තමේන්තුවට පැවරුවාම කළමනාකරණේ වනජීවී දෙපාර්තමේන්තුව කළමනාකරණය කිරීමේදී ගොවි ජනතාවට විවිධ හිංසනයන්ට හා පීඩාවන්ට පත්වෙන තිබෙන බවට තිබෙන පැමිණිලි රාශියක් ලැබිලා තිබෙන නිසා ඒ පිළිබඳ විමර්ශනය කොට බලා දිසාපති භාරයේ පැවතුණු ඉඩන් දිසාපතිවරයාට නැවත පවරා දීමට අවශ්‍ය ක්‍රමවේදයක් සකස් කරන ලෙස වනජීවී වන සංරක්ෂණ අමාත්‍ය එස් එම් චන්ද්‍රසේන මහතාට කැබිනට් මණ්ඩලයේ දැනුම් දුන්නා. ඒ අනුව අනාගතයේදී කලින් දිස්ත්‍රික්ක ලේකම්වරයා යටතේ තිබුණ ඉඩම් පරිපාලනයේ හා අවශ්‍ය තීරණ ගැනීමේ බලය දිස්ත්‍රික්ක ලේකම්වරයාට පැවරෙන ආකාරයට යලිත් මේ ඉඩම් හා සම්බන්ධ ක්‍රියාවලිය ප්‍රතිව්‍යුහගත කිරීමක් ප්‍රතිසැකසුම් කිරීමක් කරන්නටය කියලා කැබිනට් මණ්ඩලය නියම කළා.